සුබම සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න මම අදත් මගේ 36 වෙනි ප්ලාන්ට් සේල් එක ගෙනාවා. ඉතින් මගෙන් පැළ අරගෙන මට සහයෝගය දෙන සියලු දෙනාටම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මට ලයික් කරන, කමෙන්ට් කරන හැමෝටම ගොඩාක්ම ගොඩක් ස්තුතියි. මොකද මට ඒ කමෙන්ට් එක ගොඩාක් වටිනවා යාළුවනේ. ඒ වගේම මං පුංචි ඉල්ලීමක් කරනවා යාළුවනේ පුළුවන් නම් මාව සබ් කරලා නැති යාළුවෝ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලීමක් කරන ගමන් අද අංක 1 අංක 1ට ඉන්නේ මෙන්න මේ යාළුවා. මෙයා ලොකුවට හැදුණු ප්ලාන්ට් එකක්. ගොඩක් ලොකු එක්කෙනෙක් යාළුවනේ එයා. එයාව දෙනවා අංක 1 රුපියල් 200යි. අංක දෙකට ඉන්නේ මෙන්න මේ එපීසියා යාළුවෝ. එතන පැළ ගොඩක් තියෙනවා යාළුවනේ. බලන්න වැල වගේ හැදිලා තියෙන්නේ. ඉතින් මේ ඔක්කොම පැළ ටික අංක දෙක රුපියල් 100යි. අංක තුනට ඉන්නේ මෙන්න මේ යාළුවා. ගොඩක් සරුවට හැදුණු ප්ලාන්ට් එකක්. එයා රුපියල් 150යි. අංක 4 අංක හතරට සිංගෝනියම් එක්කෙනෙක් ඉන්නේ. එයාගේ කඳ කට් කරලා පැළ ගන්නත් පුළුවන්. අංක 4 රුපියල් 100යි. අංක 5 ලස්සනම ලස්සන පිලෝ එක්කෙනෙක්. අංක 5 200යි. අංක 6 මොන්ස්ටේරා එක්කෙනෙක් තමයි ඉන්නේ යාළුවනේ. අංක 6 රුපියල් 200යි. අංක 7 මෙන්න මේ පිලෝ යාළුවා ඉන්නේ. අංක 7 රුපියල් 150යි. අංක 8 අටට ඉන්නෙත් මෙන්න මේ යාළුවා. ලොකුවට හැදුණු ප්ලාන්ට් එකක් තියෙන කට් කරගන්න පුළුවන් එයාවත්. අංක 8 එයා රුපියල් 150යි. අංක 9ට තියෙන්නේ මෙන්න මේ චීස් ප්ලාන්ට් එක. එයාගේ තාම කොළ සිදුරු වෙලා නැහැ. එයාව දෙනවා අංක 9 150යි. අංක 10 මෙන්න මේ පිලෝ එක්කෙනා. එයා රුපියල් 150යි. අංක 11ට ඉන්නේ මේ පිලෝ එක්කෙනා. අංක 11 රුපියල් 100යි. අංක 12ට තියෙන්නේ ලොකුම ලොකු චීස් ප්ලාන්ට් එකක් යාළුවනේ. මේ බලන්න ගොඩක් විශාලයි එයා. සරුවට වැඩිලා තියෙන ලස්සන චීස් ප්ලාන්ට් එකක්. එයා අංක 12 රුපියල් 350යි. අංක 13 13ට ඉන්නේ මෙන්න මෙයා. මෙයා අර පෝප්ප කොළ කියන එක්කෙනා. මෙයාගෙන් අර මැල්ලුම් එහෙම හදලා කනවා මෙයා. මෙයා අංක 13 රුපියල් 100යි. අංක 14ට ඉන්නේ පිලෝ පැකේජ් එකක්. මේ යෙලෝ පිලෝ එකයි චීස් ලොකු කොළේ තියෙන චීස් ප්ලාන්ට් එකයි මොන්ස්ටේරා එක්කෙනයි මේ පිලෝ එක්කෙනයි මෙයයි. මේ පහම අංක 14 250යි. අංක 15 මේ බුෂ් එකම දෙනවා රුපියල් 100යි. අංක 16ට මෙයා ඉන්නේ ලස්සන මල් පොහොට්ටු ආපු එක්කෙනෙක් මෙයා ලොකුවට ප්ලාන්ට් එක හැදිලා තියෙන්නේ. මෙන්න මේ වගේ මලක් තමයි පිපෙන්නේ මෙයාගේ. මෙයා රුපියල් 150යි. අංක 17 17ට ඉන්නේ මෙන්න මෙයා. 17 රුපියල් 150යි. 18 18 රුපියල් 100යි. 19ට ඉන්නේ මේ මෙයාලා. එයාගෙන් පැළ දෙකක් තියෙනවා යාළුවනේ. ඒ පැළ දෙකම දෙනවා රුපියල් 150කට. අංක 20 අංක 20 සරුවට ලොකුවට හැදුණු ප්ලාන්ට් එකක් තමයි තියෙන්නේ. මේ වගේ මෙයාගේ තැඹිලි පාටත් මේ තැඹිලි කහයි දෙකම තියෙන ප්ලාන්ට් එකක් මේක හැදෙන්නේ මල. මෙයා අංක 20 රුපියල් 150යි. අංක 21ට ඉන්නේ මෙන්න මෙයා. රෝස පාට මල් දෙන මෙයාව දෙනවා රුපියල් 150යි. අංක 22ට ඉන්නේ මෙයා රුපියල් 100යි. අංක 23 දවල් කඩුපුල් ප්ලාන්ට් එකක් තියෙනවා මේ වගේ හැදුණු. එයයි මෙන්න මේ වැලයි. මේ දෙකම දෙනවා අංක 23 රුපියල් 200යි. අංක 24ට තියෙන මේ රතු පාට මල් දෙන මෙන්න මේ මල් වැල. මෙයාගේ මේ ප්ලාන්ට් ඔක්කොම දෙනවා රුපියල් 150යි. අංක 25 මේකෙත් මෙන්න මේ වැල මේ පෝතෝස් එක්කෙනයි. මේ සිංගෝනියම් එක්කෙනයි මෙන්න මේ පෝතෝස් එක්කෙනයි. ඔයාලට පේනවද දන්නේ නෑ. මෙයයි මේ තුනම රුපියල් 200යි. 26ට ඉන්නේ මෙන්න මේ කැලේඩියම් එක්කෙනා හරි ලස්සන එක්කෙනෙක්. මේ බලන්න පාට එයාගේ තද රෝස පාටක් තියෙන්නේ. එයාව දෙනවා අංක 26 150යි. අංක 27ට තියෙන්නේ පැකේජ් එකක් කැලේඩියම්. මෙන්න මේ ලස්සනම ලස්සන කැලේඩියම් එක්කෙනයි. හරිම ලස්සනයි යාළුවනේ බලන්න. මෙයා මගෙන් ගොඩක් ඉල්ලපු එක්කෙනෙක් මට දෙන්න තිබුණේ නැහැ. මේ වගේම තව වර්ගයක් තියෙනවා. එයා නෙවෙයි මේ. මෙයාගේ මෙන්න මේ රෝස පාට මේ කොළේ පුරාම හැදෙනවා. හරිම ලස්සන මේ කොළේ පුරාම මේ හැදීගෙන එනින් ගමන් ඔයාලට පේනවා ඇති මේ කොළේම රෝස පාට වෙනවා. මෙයයි මෙන්න මේ කැලේඩියම් යාළුවයි. එයත් ලොකු ප්ලාන්ට් එකක්. මේ කැලේඩියම් යාළුවයි. මෙන්න මේ සුදු පාටට හැදෙන කැලේඩියම් එක්කෙනයි. මෙන්න මෙයයි. මේ ප්ලාන්ට් පහම රුපියල් 500යි. අංක 28. 28 ඉන්නේ මෙයා. එයාගෙනුත් පැල හතරක් විතර තියෙනවා. ඒ හතරම රුපියල් 200යි. අංක 29ට ඉන්නේ මෙයා. 29. මෙයා තමයි යාළුවනේ මේ වගේම ඉන්න එක්කෙනා තමයි මෙයා. මෙයා ලා රෝස පාටයි. මෙයාගේ මේ විදිහට තමා මේ කොලේ හැදෙන්නේ. මෙයා දෙනවා අංක 29. එයාගෙත් පැල තුනක් තියෙනවා. 29 මේ තුනම දෙනවා රුපියල් 180කට. අංක 30. 30න් ඉන්නේ මේ ඇග්ලෝනිමා එක්කෙනා රුපියල් 60යි. 31 60යි. 32 මෙයා 150යි. 33 රුපියල් 80යි. 34 රුපියල් 60යි. 35 රුපියල් 50යි. 36 රුපියල් 50යි. 37 රුපියල් 60යි. 38 රුපියල් 80යි. 39 මෙයාව දෙනවා රුපියල් 80යි. 40 රතු පාට මල් පිපෙන තෙඹු එක්කෙනා. එයා රුපියල් 100යි. 41 මේ ලොකු ප්ලාන්ට් එක 150යි. 42 මෙන්න මේ ප්ලාන්ට් දෙකම විසිතුරු එක්කෙනෙක් කැරලි කැරලි කොලේ හැදෙනවා. මේ දෙකම දෙනවා රුපියල් 60කට. 43 මෙයාව දෙනවා 43 රුපියල් 80යි. 44 මෙයා ලිලි එක්කෙනෙක්. මෙයාගේ රෝස පාට මල් තමා පිපෙන්නේ. මේ පඳුරම රුපියල් 50යි. 45 රෝස පාට මල් දෙන තෙඹු එක්කෙනා. එයා රුපියල් 100යි. 46 50යි. 47 47ට වර්ග 10ක් තියෙනවා මෙතන කෝලියස් වර්ග 10ක්. ලස්සනට ප්ලාන්ට් ටික හැදිලා තියෙන්නේ. මේ 10ම රුපියල් 500කට දෙනවා. 48 රතු පාට මල් වැලක් පිපෙන මෙන්න මේ යාළුවා. මෙයාව දෙනවා රුපියල් 100යි. 49 මෙන්න මේ ඔකිඩ් එක්කෙනා ඉන්නේ. මෙයා බිම තමයි හදන්නේ. කහ පාට මල් එනවා. මෙයා රුපියල් 70යි. අංක 50 50ට ඉන්නේ මෙන්න මේ යාළුවා. මෙයා දෙනවා රුපියල් 150යි. ලොකු ප්ලාන්ට් එකක් යාළුවනේ තියෙන්නේ. අංක 51 මෙන්න මේ ක්‍රෝටන් එක්කෙනා. මෙයා වටින ක්‍රෝටන් එක්කෙනෙක් යාළුවනේ. මේ වගේ ලොකුවට ලස්සන කළුම කළු පාටට තමා කොලේ හැදෙන්නේ. අවුට්ලයින් එකක් යනවා රතු පාටට. ගොඩක් කොළ ලොකු වෙනවා මෙයාගේ. අංක 51 150යි. අංක 52 කැලතියා රුපියල් 50යි. 53 මේ ප්ලාන්ට් දෙකම රුපියල් 50යි. 54 මෙයාගේ බයි කලර් වෙච්ච මල් තමා හැදෙන්නේ යාළුවනේ. මෙයාගේ පාට 10ක් තියෙනවා. මෙතන මේ පාට 10කින් පැල තියෙන්නේ. මේ ඔක්කොම දෙනවා රුපියල් 200යි. 55 රුපියල් 70යි. 56 මෙයාගේ දම් පාට මල් පිපෙන වැලක්. මෙයා රුපියල් 60යි. 57 57න් මෙන්න මේ වැල් වර්ගයයි මේ ප්ලාන්ට් ටික ඔක්කොම දෙනවා. මෙන්න මේ පබළු වගේ හැදෙන මෙන්න මෙයයි. මෙයාගෙත් මේ පැල ටික ඔක්කොම දෙනවා. 57 රුපියල් 150යි ඒ වර්ග දෙකම. 58 ට්‍රේ එළියට හැදෙන මෙන්න මෙයා තමයි ඉන්නේ. 58 රුපියල් 100යි. 59 මෙයා මගේ සේල් වලින් ගොඩාක් සේල් වෙච්ච එක්කෙනෙක්. දැන් ඔන්න ආයෙත් ලොකු ප්ලාන්ට් එකක් තියෙනවා. මෙයා 59 100යි. 60. මෙයාගේ නම් මට මේ කියන්න බැරි තරම් ප්ලාන්ට් දුන්නා යාළුවනේ. මේ වගේ මේ ගොඩාක් මගේ පොට් තිබුණා. මේ අවසාන පොට් එක යාළුවනේ. මෙයාව දෙනවා රුපියල් 300කට. මොකද මං කලින් දුන්නේ රුපියල් 250ට යාළුවනේ. මෙච්චර ගොඩක් දිගට වැල් ඇදිලා තිබුණ නෑ එයාලගේ. දැන් ගොඩාක් මෙයාගේ වැල ඇදිලා. ඉතින් රුපියල් 60 සෝරි මේ අංක 60 රුපියල් 300කට දෙනවා. අංක 61 එයාගෙම මේ කහ පාට කොලේ හැදෙන මේ ප්ලාන්ට් එක. එයාගෙත් වැල් ගොඩක් දිගට ඇදිලා තියෙන්නේ. මේ පොට් එක දෙනවා රුපියල් 250යි පොට් එකේ ඔක්කොම පැල ටික. 62ට තියෙන්නෙත් එයාගේ පොඩි ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එකේ මේ වැල් ටික ඔක්කොම රුපියල් 150කට දෙනවා. 62. 63 මේ කෝලියාස් මෙතන පැල 10ක් තියෙනවා. 10ම දෙනවා රුපියල් 250යි. 65ට ඉන්නේ මෙයා. එතන දවල් කඩුපුල් එක්කෙනයි. මෙන්න මේ ප්ලාන්ට් එකයි. මෙන්න මේ විදිහට කොලේ හැදෙන මෙන්න මේ පොතෝස් එක්කෙනයි. මෙන්න මෙයයි. මේ ප්ලාන්ට් හතරම මම ඔයාලට දෙනවා රුපියල් 400කට. 65ට ඉන්නේ මෙන්න මෙයා. සරුවට ලොකුවට හැදිලා තියෙන්නේ එයා. මෙයා දෙනවා අංක 65 120යි. 66 66ට ඉන්නේ මෙන්න මේ පිලෝ එක්කෙනා. එයා මේ කඳ කට් කරන්න පුළුවන්. මේ ඔක්කොම දෙනවා රුපියල් 150යි. 67 සෙන්සෙවේරියා එක්කෙනා අර රතු පාට මේ අවුට්ලයින් එකක් යන සෙන්සෙවේරියා එක. එතන පැල තුනක් තියෙනවා. පැල තුනම 150යි. 68 මෙන්න මේ ලස්සනට හැදුණු පිලෝ එක්කෙනා සරුවට හැදිලා තියෙන යාළුවනේ. මේ පේනවා ඇති මෙයාව දෙනවා 68 රුපියල් 400යි. 69 රුපියල් 40යි. 70 50යි. 71 50යි. 72 50යි. 73 50යි. 74 මේ දෙල් කොලේ වගේ හැදෙන ක්‍රෝටන් එක 50යි. 75 50යි. 76 50යි. 77 50යි. 78 50යි. 79 50යි. 80 50යි. 81 මෙයා ලොකුවට හැදුන එක්කෙනෙක් 80යි. 82 කළු පාට එක්කෙනා මෙයා. මෙයා දෙනවා රුපියල් 150කට. 83 රුපියල් 60යි. 84ට ඉන්නේ කහ පාට මේ වගේ කහ පාට වෙනවා මේ පෝතෝස් එක්කෙනාගේ ලොකු කොලේ එක. මෙයා දෙනවා 84 රුපියල් 100යි. 85 සුදු පාට මල් දෙන මෙන්න මේ වැලක් විදිහට හැදෙන ප්ලාන්ට් එක රුපියල් 100යි. 86 මෙන්න මෙයාලගේ පැල තුනක් තියෙනවා. එයත් කඩුපුල් විශේෂයක් මම හිතන්නේ. එයාලා දෙනවා 86 පැල තුනම රුපියල් 200යි. 87 මෙන්න මගේ කහ පාට තමා මේ කඳ හැදෙන්නේ. එයා රුපියල් 100යි. එයාගෙම මෙන්න මේ ගුරු පාටට හුරුවට කඳ හැදෙන මෙයා 88 100යි. 89 හොමලමිනා 89 රුපියල් 50යි ප්ලාන්ට් එකක්. 90 මෙන්න මෙයා බිගෝනියා එක්කෙනෙක් මේ ප්ලාන්ට් එකක් දෙනවා රුපියල් 50කට. 91 මෙයා දෙනවා රුපියල් 50යි. 92 මේ කැලතියා එක්කෙනා රුපියල් 60යි. 93 මෙන්න මේ සුදු පාට මල් පිපෙන මෙන්න මේ ප්ලාන්ට් එක රුපියල් 100යි. 94 කෝමාරිකා එක්කෙනා රුපියල් 50යි. 95 රුපියල් 50යි. 96 මේකෙන් ප්ලාන්ට් එකක් රුපියල් 50යි. දම් පාටට මල් පිපෙනවා. 97 මෙන්න මේ දිය කූඩලු එක්කෙනා. මෙයාගෙන් මේ වගේ ලොකු පැලයක් 97 රුපියල් 100යි. 98ට තියෙන්නේ මේ රතු පාට ලොකු මලක් පිපෙන මෙයා රුපියල් 100යි. 99 දම් පාට මල් පිපෙන මෙයා රුපියල් 50යි. 100 රුපියල් 50යි. ඉතින් යාළුවනේ ඔයාලටත් මගෙන් පැළ ඕනේ නම් WhatsApp message එකක් තියන්න. සියලු දෙනාටම බුදු සරණයි.